Hi girls, මට අද හිතුණා පුංචි වීඩියෝ එකක් කරන්න මම සාමාන්‍යයෙන් එළියට යනකොට යූස් කරන මේකප් එක මම කොහොමද දාගන්නේ කියලා පෙන්නන්න. මම ඇත්තටම ලොකු මේකප් එකක් යූස් කරන්නේ නැහැ. under eyes dark circles තියෙන නිසා මම concealer යූස් කරනවා. ඊට පස්සේ ඒක සෙට් කරගන්න compact powder ටිකක් යූස් කරනවා. eyebrows ඇඳගන්නේ මම ඇත්තටම dark brown eyeshadow එකකින්. මොකද මම කැමති නැහැ pencil එකක් යූස් කරාම ගොඩක් sharp lines පේනවා කියලා මට හිතෙන නිසා තමයි මම මේ විදිහට මගේ eyebrows fill කරගන්නේ. ඊට පස්සේ මම eyeliner එකක් යූස් කරනවා. මේක liquid eyeliner එකක්. චූටි වින් එකක් ඇඳ ගන්නවා මොකද